මුහුණු ආවරණ පැළඳීමේ අනිවාර්ය අවශ්‍යතාව එලිමහන් ස්ථානවලදී ඉවත් කරලා තියෙනවා. නමුත් පොදු ප්‍රවාහන භාවිතයේදී සහ ගොඩනැගිලි තුල මුහුණු ආවරණ පැළඳීම අනිවාර්ය වෙනවා. මා විසින් ගන්න ලැබූ තීරණයක් හැටියට හුවා දැක්වුණා. නමුත් 15කකින් යුතු විද්වත් කණ්ඩායමක් අප්‍රේල් මාසේ 3 වෙනිදා තමයි තීරණය කරේ. රටේ තිබුණු තත්ත්වය, කොවිඩ් පැතිරීම, එන්නත් වලට ලක්වුණු සංඛ්‍යාව, නව රෝගීන් සංඛ්‍යාව, මිය යන කණ්ඩායම, මේ සියල්ල සලකලා බලලා තමයි මේ තීරණය අරගත්තේ. හැබැයි ඒ කමිටුවම නිර්දේශ කළා තිබුණා සිංහල අවුරුද්දෙන් පස්සේ මේ තීරණේ ක්‍රියාවට නැංවන්න කියලා. ඒ අනුව තමයි පහුගිය 19 වෙනිදා මේ තීරණය ක්‍රියාවට නැංගුණේ. විවිධ පාර්ශ්ව මේ සම්බන්ධයෙන් අදහස් දැක්වුවා. මේක මේ වෙලාවේ නුසුදුසුයි, විශේෂයෙන්ම මේ උද්ඝෝෂණ පැවැත්වෙන නිසා කොවිඩ් රෝගිය පැතිරෙන්න පුළුවන් කියලා. මම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජනරාල්වරයාට නැවත දැනුම් දුන්නා. මේ තීරණය පිළිබඳව විද්වත් කමිටුව යළි සමාලෝචනයක් කරලා අපිට උපදේශක් දෙන්න මේ ක්‍රියාවට නැංගිය යුතුද නැතිද කියන කාරණය සම්බන්ධයෙන්.